Welcome to my channel. අද වීඩියෝ එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Camax KTX 150 bike එක ගන්න බලන් හිටපු ඔයාලා වෙනුවෙන් වටින වීඩියෝ එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. එහෙනම් වීඩියෝ එක ඉවර වෙනකන් රැඳිලා ඉන්න කියලා ඉල්ලන ගමන් අපි දැන් යමු වීඩියෝ එකට. ඔන්න Camax KTX 150 Glock bike එක ඇවිල්ලා තියෙනවා මේ වෙද්දි ලංකාවට. ඔයාලා ගන්න බලන් හිටපු සුපිරි බයික් එක. කලින් ආපු Camax KTX 150 bike එකට වැඩිය ටිකක් වෙනස් වෙලා තියෙනවා මේ බයික් එක. ඒ වෙනස් වීම් මොනවාද? ඒ වගේම මේ බයික් එක ගැන සෑම විස්තරයක්ම මధుරංග කල්දේරගෙන් අපි අහලා බලමු. Mr. Lover, lover, I'm Mr. Lover, lover, Woo! Mr. Lover, lover. ඔව්, අපේ සෝෂල් මීඩියා එකේ ගොඩක් දෙනෙක් ආස කරන ආදරය කරන KTX 150 bike එක අපේ කන්ටේනර්ස් දෙකක් ඊයේ වෙනකොට ආවා ලංකාවට. බයිසිකල් 300ක් ඇවිල්ලා තියෙනවා. අපේ දැන් මෙකැනික්ස් ටීම් එක මේ මොහොත වෙනකොට මේවා වල මොකද SKD කියන විදිහට එන්නේ. ඒ කියන්නේ අපේ ඉස්සරහ රෝදේ සහ මඩ් ගාඩ් එක යම් කිසි කොටස් ප්‍රමාණයක් ගලවලා එන්නේ මේ බයික් එකේ. ඒවා නිම කරලා අපි QC කරලා ෂෝරූම් එකට යන්න මේ මොහොත වෙනකොට මේ බයික් ලෑස්ති වෙනවා. මං දන්නවා ඔයගොල්ලෝ මේ වෙනකොට අපේ බයිසිකල් 300 290 ගානකට වැඩි ප්‍රමාණයකට අත්තිකාරම් මුදල් ගැන වෙන් කරලා තියාගෙන ඉන්නවා. ඉතින් මේ අත්තිකාරම් මුදල් ගෙවලා වෙන් කරපු හැම කෙනෙක්ටම මේ බයික් ඔයගොල්ලෝ අවශ්‍ය කලර්ස් හැම එකකින්ම අපි ගෙනල්ලා තියෙනවා. මේ හැම බයික් එකක්ම ඔයගොල්ලෝ ලබා ගන්න පුළුවන්. සහ මේ බයික් එකේ අලුතෙන් ගන්න කෙනෙක් ඉන්නවා නම් අපිට ඒත් ඇවිල්ලා කතා කරන්න කිසිම ගැටලුවක් නෑ. ඕන කෙනෙක්ට ගන්න පුළුවන් මේ බයික්ස්. මොකද අපේ තව බයික් 500ක ඔඩර් එකක් එන්න තියෙනවා. ඉතින් මේ බයික් එකේ ෆීචර්ස් ගැන කතා කරනවා නම් අපි කලින් බයික් එක ගත්ත කට්ටිය හැබැයි පොඩ්ඩක් අවුට් කරගන්න එපා. ඊට වැඩිය ගුණාත්මක භාවයෙන් ගොඩක් වැඩි වෙලා තියෙනවා. හැබැයි ප්‍රයිස් එක එකමයි 9,25,000මයි දෙන්නේ. මේ සැරේ ස්පෙෂලි අපි ඇනඩයිස් ලිවර්ස් ඒත් එක්කම වීල්ස් කලර් ස්කීම් එකත් පොඩ්ඩක් වෙනස් කරලා තියෙනවා. ස්පෙෂල් කලර්ස් ඇවිල්ලා තියෙනවා. මේ හැම එකක් එක්කම වසර 4ක වගකීමක් ඇතුව තමයි ඔයගොල්ලන්ට මේ බයික්ස් අපි ලබා දෙන්නේ. සහ පෙට්‍රල් කන්සම්ප්ෂන් එකත් මේ සැරේ ඒකේ අපි පොඩ්ඩක් ඇඩ්වාන්ස් කරලා තියෙනවා. ලීටර් කිලෝමීටර් 45කට ආසන්න ප්‍රමාණයක් සහ ඊට වැඩි කරගන්නත් පුළුවන් පදින කෙනාගේ මත අපි හැම වෙලේම වීඩියෝස් වල කියනවා මේ දේවල්. ඉතින් මෙන්න ඇවිල්ලා තියෙනවා අලුත් බයික්ස් එක. ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන් ඇවන් සිග්නේචර් ආයතනයේ විසින් පිටකෝට්ටේ අපේ මේන් බ්‍රාන්ච් එක තියෙන. ඒත් එක්කම ලංකාව වටේ දැන් අවුට්ලට් 40කට ආසන්න ප්‍රමාණයක් ඕපන් වෙමින් පවතිනවා. මේ ඕනේ අවුට්ලට් එකකින් මේ අපේ බයික් එක මිලදී ගන්න පුළුවන්. ඒත් එක්කම විශේෂ වරප්‍රසාදයක් අපේ හමුදා නියෝජනය කරන කණ්ඩායම වෙත ලබා දීලා තිනවා. ඒ වරප්‍රසාද වලුත් අපේ ආයතනය එක්ක සම්බන්ධ වෙලා ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. Mr. Lover, lover, I'm Mr. Lover, lover, Woo! Mr. Lover, lover, sexy on the cover.